ආයුබෝවන්. කිරන් ටීවී වෙතින් ඔබ සාදරයෙන් පිළිගන්නවා. තාක්ෂණයේ නවතම පෙරළියක් ලෙස ආහාර ත්‍රිමාණ මුද්‍රණ යන්ත්‍ර 3D printers දැන් ලෝකයේ අවධානය දිනාගෙන තිබෙනවා. ජූනි 27 වන දින ඇමරිකාවේ ප්‍රමුඛ පෙළේ ටෙක් සමාගමක් විසින් නිවසේ භාවිතය සඳහා වූ නවතම ආහාර මුද්‍රණ යන්ත්‍රයක් වෙළඳපළට හඳුන්වා දුන්නා. මේ යන්ත්‍රය මගින් පෝෂ්‍ය පදාර්ථ සහ රසය එලෙසම රඳා ගනිමින් එළවලු, පළතුරු සහ ප්‍රෝටීන වැනි ද්‍රව්‍ය භාවිතයෙන් ඕනෑම හැඩයකට සහ වර්ණයකට ආහාර මුද්‍රණය කළ හැකියි. මේ ආහාර අපතේ යාම අවම කිරීමට, පුද්ගලාරෝපිත ආහාර නිර්මාණය කිරීමට සහ අභ්‍යවකාශ ගමන් වැනි විශේෂිත අවස්ථා සඳහාද වැදගත් වෙනවා. අනාගතයේදී මේ තාක්ෂණය ශ්‍රී ලංකාව වැනි රටවල ආහාර නිෂ්පාදනයට සහ පෝෂණ ගැටලුවලට විසඳුම් ලබා දිය හැකියි. විශේෂයෙන්ම නාගරික ප්‍රදේශවලට සහ සීමිත සම්පත් ඇති ප්‍රදේශවලට මෙය ප්‍රයෝජනවත් වේවි. කෙසේ වෙතත් මේ තාක්ෂණය සාමාන්‍ය ජනතාවට ළඟා වීමට තවත් කාලයක් ගත වේවි. ආහාර මුද්‍රණ යන්ත්‍රයකින් කෑම හදන්න ඔබත් කැමතිද? ඔබේ අදහස් අප සමග බෙදා ගන්න. කිරන් ටීවී අපව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.